Hi boys and girls, ඉතින් මොකද වෙන්නේ කොළඹ? අද අපි කරන්න යන්නේ මං ගාව තියෙනවා කොයින් 121140ක්. අපි කරන්න යන්නේ ගෝල්ඩ් රොයල් එකට කරකවන්න යන්නේ ඒ ඔක්කොම. මං ගාව තියෙනවා ගෝල්ඩ් රොයල් කාඩ් 40ක්. අපි ට්‍රික් පාරක් දාලා බලමු කී සැරයක් එයිද කියලා බණ්ඩල් එකේ 121140. තම්බ්නේල් එකේ තිබ්බ විදිහට ඔක්කොම ස්පින් කරලා බලමු කී සැරයක් එයිද කියලා. ඔන්න බොයිස් මේකෙන් එක බණ්ඩල් එකක් එනවා. ඉතින් ඔන්න එකක් ආවා. අපි බලමු තව ස්පින් කරලා එනවද කියලා. ඔන්න බොයිස් ඉතින් මේකෙන් තව එකක් එනවා. මේ ස්පින් එකෙන් තව එකක් එනවා බණ්ඩල් එකක්. කොයින් 121,000 ගාණක් තිබ්බා මං ගාව. තව තිබ්බා ගෝල්ඩ් රොයල් කාඩ් 40ක්. ඒ ටික ඔක්කොම ස්පින් කරලත් ආවේ බණ්ඩල් දෙකයි. අවුලක් නෑ පළවෙනි වීඩියෝ එකනේ. එහෙනම් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා තව සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු.